ඉංග්‍රීසි පැටලෙන් නැතුව කතා කරන්න නම් ඉංග්‍රීසියෙන්ම හිතන්න ඕනේ. ඉංග්‍රීසියෙන් හිතලා ඉංග්‍රීසියෙන්ම කතා කරමුද? ඔයාට කරන්න තියෙන්නේ සරල දෙයක් විතරයි. ඔයාට සාමාන්‍ය ජීවිතේ කතා කරන්න ලැබෙන හැම වාක්‍යයක්ම ඔයාට පුළුවන් පුහුණු වෙන්න. එහෙම පුහුණුනොත් ඔයාට ඒ අවස්ථාව ආපු ගමන් નિરાයාසයෙන්ම ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්. නිකම්ම වාක්‍ය කියවලා විතරක් මදි. ඒවා පාවිච්චි කරන්නේ කොහොමද? ප්‍රායෝගික ලෝකයේ වාක්‍ය තියෙන්නේ මොන වගේ තැන්වලද? මොන වගේ සිද්ධියක සම්බන්ධ වෙලාද කියලා ඔයා විශ්ලේෂණාත්මකව ඉගෙන ගන්න ඕනේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අදත් තියෙනවා වාක්‍ය 25ක්. මේ වාක්‍ය 25 නිකන් කියවන්න එපා. මේවා ජීවිතයට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා මාත් එක්කම ප්‍රැක්ටිස් වෙන්න. This table doesn't fit well here. This table කියන්නේ මේ මේසේ. හිතන්න ඔයා මේසයක් ගේනවා ගේ ඇතුලේ කොහේ හරි තියන්න. හැබැයි ඔයා තියන තැනට ඒක හරියටම සෙට් වෙන්නේ නැහැ. ෆිට වෙන්නේ නැත්නම් ඔයා ඉංග්‍රීසි වලින් ඒක කොහොමද කියන්නේ? doesn't fit කියලා තමයි කියන්නේ. මෙතන doesn't පාවිච්චි කරලා තියෙන්නේ this table කියන එක එකක් හින්දා. This table doesn't fit well here. well කියන්නේ හොඳින් ගැලපෙන්නේ නැහැ කියන එක. මෙතන fit කියන එක පාවිච්චි කරනවා ගැලපෙනවා කියලා කියන්න. හොඳින් ගැලපෙන්නේ නැහැ කියන්න තමයි doesn't fit well here කියන්නේ. මෙතෙන්ටයි හොඳින් ගැලපෙන්නේ නැත්තේ වෙන තැනකට හොඳින් ගැලපෙන්න පුළුවන්. This table doesn't fit well here. They treat their mother like a servant. ට්‍රීට් කියලා කියන්නේ කාට හරි සලකනවට. ඒ වගේම පාටි එකක් දෙනවටත් අපි ට්‍රීට් කියලා කියනවා සාමාන්‍යයෙන්. තව තේරුම් ගොඩක් තියෙනවා. රෝගියෙක්ට සලකනවට, රෝගියෙක්ට ප්‍රතිකාර කරනවටත් අපි කියනවා ට්‍රීට් කියලා. මෙතෙන්දී නම් අපි ගන්නේ සලකනවට. සමහරව ඉන්නවා ඒගොල්ලන්ගේ අම්මට සලකන්නේ වැඩකාරයට වගේ. මෙහෙම සිද්ධි අපි ජීවිතේ ඕන තරම් අහලා තියෙනවනේ. ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? They treat their mother. එයාලගේ අම්මට සලකන්නේ like a servant. like කියලා මෙතනින් අදහස් කරන්නේ වගේ කියන එක. වැඩකාරයට නැත්නම් මෙහෙකාරයට තමයි servant කියන්නේ. වැඩකාරයට වගේ තමයි එයාලා අම්මට සලකන්නේ. අම්මගෙන් හැම වැඩක්ම ගන්නවා. ඒ වගේ අදහසක් ඔයාලට ගන්න පුළුවන්. They treat their mother like a servant. එයාලා අම්මලට සලකන්නේ වැඩකාරයෙක් වගේ. All of them are very poor. පුව කියලා කියන්නේ දුප්පත් අයට. very poor කියලා කියන්නේ හුඟක් දුප්පත් කියන එකට. ඔයාට දුප්පත් කිව්වහම මොන රටද ඉක්මනින්ම මතක් වෙන්නේ? අපි කියමුකෝ ඇෆ්‍රිකන් කියලා. poverty කියලා කියන්නේ දුප්පත් කමට. ඉතින් ලංකාවත් මේ වෙනකොට දුප්පත් විදියට සලකන්න පුළුවන්. හැබැයි අපි සාමාන්‍ය උදාහරණයක් ගත්තොත් ඇෆ්‍රිකන් වල ගොඩාක් අය ගොඩක් දුප්පත්. ඉතින් poverty ඇෆ්‍රිකන් විලේජ් එකක් ඔයාලට මතක් කරගන්න පුළුවන්. ඒගොල්ලෝ හැමෝම වගේ ගොඩක් දුප්පත්. all of them are very poor. යාලා හැමෝම හරිම දුප්පත්. You are the only one who can protect them. protect කියලා කියන්නේ ආරක්ෂා කරනවා කියන එක. You are the only one. ඔයා තමයි ඉන්න එකම එක පුද්ගලයා එයාලව ආරක්ෂා කරන්න පුළුවන්. මෙතන වාක්‍ය දෙකක් තියෙනවා එකට සම්බන්ධ කරලා තියෙන්නේ. ගොඩක් පරිස්සමෙන් බලන්න. You are the only one කියන එකට අපි who කියන පදය දාලා සම්බන්ධ කරලා තියෙනවා තව වාක්‍යයක්. එයාලව ආරක්ෂා කරන්න පුළුවන් එකම කෙනා කියන තමයි මේක සම්බන්ධ කරලා තියෙන්නේ. දැන් අපි වාක්‍යම ඉගෙන ගමු. You are the only one who can protect them. එයාලව ආරක්ෂා කරන්න පුළුවන් එකම කෙනා තමයි ඔයා. I waited a quarter of an hour and then went home. මෙහෙම දේවල් වෙලා තියෙනවා. හැබැයි මෙතන නම් ගොඩක් වෙලා මෙයා ඉඳලා නැහැ. I waited. මම බලාගෙන හිටියා. රැඳී හිටියා. කවුරු හරි එනකන් හිටියා. quarter of an hour කියන්නේ මොකද්ද? quarter කියලා කියන්නේ කාලකට. හතරෙන් එකකට. hour එකක් කියන්නේ පැයකට. පැයෙන් හතරෙන් එකක් කියලා කියන අපි සාමාන්‍යයෙන් පැය කාලක් කියලා කියනවා. මම පැය කාලක් බලන් හිටියා. හැබැයි වැඩක් උන්නේ නැහැ. ඊට පස්සේ මං ගෙදර ගියා. I waited a quarter of an hour and then went home.
There's nothing suspicious about that. Suspicious කියලා කියන්නේ සැක කරනවා කියන එක. හිතන්නකෝ පොලිසිය මොකක් හරි දෙයක් සම්බන්ධයෙන් සැක කරනවා. ඒකට අපි කියන්නේ suspicious කියලා. There's nothing කිසිම දෙයක් නැහැ සැක කරන්නට. There's nothing suspicious about that. About that කියන්නේ ඒක ගැන සැක කරන්න කිසිම දෙයක් නැහැ. There's nothing suspicious about that. There's nothing to be proud of. Proud of කියන්නේ ආඩම්බර වෙනවට. හිතන්නකෝ අපි ගැන ලොකුවට හිතන් ඉන්නවා කියන එක. ඒකට තමයි ආඩම්බර වෙනවා කියලා කියන්නේ. There's nothing කියන්නේ කිසිම දෙයක් නැහැ. To be proud of ආඩම්බර වෙන්නට. හිතන්නකෝ මොකක් හරි පොඩි දෙයක් කරලා අපි ලොකුවට හිතනවා. ඉංග්‍රීසි වලින් අපිට කියන්න පුළුවන් එහෙම හිතන්න ආඩම්බර වෙන්න කිසිම දෙයක් නැහැ කියලා. There's nothing to be proud of. Think positive and positive things will happen. Positive ඉන්නවා කියලා කියන්නේ ධනාත්මකව හිතනවා කියන එක. ධනාත්මකව හිතාගෙන ඉන්න අසුභවාදී වෙන්න එපා. එහෙම වුණොත් positive things කියලා කියන්නේ ධනාත්මක සිදුවීම්. ධනාත්මක දේවල් යහපත් දේවල් සිද්ධ වේවි. සිද්ධ වේවි කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ will happen පාවිච්චි කරලා. Think positive and positive things will happen. ධනාත්මකව හිතන්න ඊට පස්සේ ධනාත්මක දේවල් ඔයාට සිද්ධ වෙයි. අපි උදාහරණයක් ගත්තොත් කොහොමද අපි ධනාත්මකව හිතන්නේ කියලා ඔයාට හිතන්න පුළුවන් I am happy. මම සතුටෙන් ඉන්නවා කියලා නිතරම හිතන්න පුළුවන්. එතකොට ඔයාට ධනාත්මක දේවල් වෙයි කියලා මේ වාක්‍යයෙන් කියන්නේ. ඕක තමයි උදාහරණය. I've never seen such a thing. I've never seen කියන්නේ මම කවදාවත් දැකලා නැහැ කියන එක. I've never seen such a thing. එවැනි දෙයක් කියන එකට තමයි මෙතන such a thing කියන්නේ. I've never seen such a thing. අපි උදාහරණයක් ගත්තොත් ඔයාට මතක තියාගන්න පුළුවන් UFO එකක් කියලා කියන්නේ පිටසක්වල යානයකට. ඔයා පිටසක්වල යානයක් කවදාවත් දැකලා නැහැනේ. ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් I've never seen. ඉතින් ඔයා UFO එකක් දැකලා නැහැ වගේ දැකලා නැති දෙයකට ඔය විදිහට කියන්න පුළුවන්. This insect is tiny but very dangerous. ඉන්සෙක්ට් කියලා කියන්නේ කෘමි සතුන්ට කුඩා සතුන්ට තමයි ඉන්සෙක්ට් කියලා කියන්නේ. ටයිනි කියලා කියන්නේ ඉතා කුඩා කියන එක. but very dangerous. dangerous කියලා කියන්නේ ඉතාමත් භයානකයි කියන එක. මේ කෘමි සතා ගොඩාක් පොඩි වුණාට ඉතාමත් භයානකයි. අපි උදාහරණයක් ගත්තොත් mosquitoes. mosquitoes කියන්නේ මදුරුවන්ට. හැබැයි මදුරුවෝ නිසා තමයි ලෝකේ වැඩිම මිනිස්සු ප්‍රමාණයක් මරණයට පත් වෙන්නේ. ඒක නිසා ගොඩාක් භයානකයි මේ පොඩි සතා. We have a good crop of tomatoes this year. ටොමේටෝ කියලා කියන්නේ තක්කාලි වලට ටොමාටෝ කියලාත් කියනවා ටොමේටෝ කියලාත් කියනවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. ක්‍රොප් කියන්නේ අස්වැන්නට. හිතන්නකෝ ඔයා වගාවක් වවලා ගන්න අස්වැන්නට තමයි ක්‍රොප් එක කියලා කියන්නේ. හොඳ අස්වැන්නකට තමයි a good crop කියලා කියන්නේ. මේ අවුරුද්දේ අපිට හොඳ තක්කාලි අස්වැන්නක් තියෙනවා. We have a good crop of tomatoes this year. මේ ඡායාරූපෙන් ඔයාලට පෙන්වන්නේ ටොමේටෝ ක්‍රොප් එකක් සාරවත්ව වැවුණු තක්කාලි අස්වැන්නක්. ඉතින් මේක ඔයාගේ ඔළුවට දාගෙන මතකේ තියාගන්න. It was much more difficult than I initially thought. සමහර දේවල් තියෙනවා ඔයා මුලින් හිතනවට වැඩිය ටික කාලයක් ගියාට පස්සේ ඒක අමාරු වෙනවා. ගොඩක් අමාරු වෙනවා. ඉතින් ඒ වගේ දෙයකට උදාහරණයක් තමයි married life එක. ඒක පටන් ගන්නකොට ඔයා හිතනවා ගොඩක් ලේසි දෙයක් කියලා. හැබැයි කාලයක් යනකොට තේරෙනවා ඒක ගොඩක් අමාරු දෙයක් කියලා. initially thought කියලා කියන්නේ මුලින් හිතන එකට. මුලින් හිතුවට වැඩිය ගොඩාක් අමාරුණා අසීරුණා. It was much more difficult than I initially thought. None of them could afford 500 rupees for a ticket. None of them කියලා කියන්නේ කිසිම කෙනෙක්ට බැරි වුණා කියන එක. could afford කියලා කියන්නේ මිල ගෙවල යමක් මිලදී ගන්න කාටවත් පුළුවන් වුණේ නැහැ. මොකක්ද බැරි වුණේ? ටිකට් එකක් මිලදී ගන්න රුපියල් 500කට තිබ්බ.
None of them could afford 500 rupee for a ticket. I have sufficient time to answer all your questions. Sufficient time එක කියලා කියන්නේ ඇතිතරම් ප්‍රමාණවත් තරම් කාලයක් තියෙනවා කියන එක. I have sufficient time to answer all your questions. ඔයාගේ ප්‍රශ්න ඔක්කොටම උත්තර දෙන්න මට ඕන තරම් කාලය තියෙනවා. I have sufficient time to answer all your questions. He is soon tired of doing the same work every day. මේක හොඳ වාක්‍යයක්. Same work කියලා කියන්නේ හැමදාම එකම වැඩේ කරනවට. ඉතින් ඔයත් හැමදාම එකම වැඩේ කරන කෙනෙක්ද? හැබැයි එහෙම කරනවා නම් කාලයක් යනකොට ඔයාට ඒ දේ එපා වෙනවා. කරලම ඇති වෙනවා. ඒක තමයි tired of කියලා කියන්නේ. He soon ඉක්මනින් ඔහු එපා වෙයි. ඔහුට එපා වෙයි නැත්නම් ඔහුට කරලම ඇති වෙයි. එකම දේ හැම දවසකම. He soon tired of doing the same work every day. She kept working even though she was tired. Kept working කියලා කියන්නේ වැඩ කරමින් හිටියා කියන එක. Keep working තමයි අතීත වෙනකොට kept working වෙලා තියෙන්නේ. She kept working වැඩ කරමින් හිටියා දිගටම. Even though she was tired. සාමාන්‍යයෙන් අපි මහන්සි වුණාම වැඩ නවත්තනවානේ. හැබැයි මේ කියන කෙනා මහන්සි වෙලා හිටියදී පවා කියන එක තමයි මේ even පාවිච්චි කරලා තියෙන්නේ. මහන්සි වෙලා හිටියත් ඇය දිගටම වැඩ කරමින් හිටියා. She kept working even though she was tired. It's not blood. It's tomato sauce. Tomato sauce එහෙම නැත්නම් තක්කාලි sauce එකපාරටම බැලුවාම අපිට ඉතින් ලේ කියලා. ලේ වගේ තමයි පේන්නේ. මේක ජෝක් එකක් විදිහට ගන්නත් පුළුවන්. It's not blood. ඒ ලේ නෙමෙයි, රුධිරය නෙමෙයි. Is tomato sauce. ඒ තක්කාලි sauce තමයි ඔයාට ලේ වගේ පේන්නේ. I don't want to wait until tomorrow. මට හෙට වෙනකම් බලාගෙන ඉන්න අවශ්‍යතාවයක් නැහැ. අදම කරන්නයි හිතෙන්නේ. I don't want to wait. මට උමනාවක් නැහැ. හෙට වෙනකම් බලාගෙන ඉන්න. Until tomorrow. I don't want to wait until tomorrow. Do you think I'm ugly? ugly කියන්නේ කැතයි, ටිකක් විරූපී සහගත කියන එක. Do you think ඔයා හිතනවද මං කැතයි කියලා? Do you think I'm ugly? I feel uncertain about my future with him. කෙල්ලෙක් මේ විදිහට කියනවා ඔයාට ඇහිලා තියෙනවද? කාත් එක්ක හරි ජීවත් වෙනකොට එයාත් එක්ක ජීවත් වෙලා එයාගේ අනාගතය අවුල් වෙන්න ඉඩ තියෙනවා කියලා කාට හරි දැනෙන්න පුළුවන්. හිතන්නකො කිසිම ප්ලෑන් එකක් නැති මිනිස්සෙක් එක්ක ජීවත් වෙනකොට ඔයාගේ අනාගතය අවුල් වෙන්න පුළුවන්. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? I feel uncertain. Uncertain කියලා කියන්නේ නිශ්චිතතාවයක් දැනෙන්නේ නැහැ. අවිනිශ්චිතයි, මොනවා වෙයිද කියලා හිතා ගන්න බෑ. About my future, මගේ අනාගතය with him, මගේ අනාගතය ඔහුත් එක්ක ගෙවනකොට මොනවා වෙයිද කියලා මට හිතා ගන්න බෑ. I feel uncertain about my future with him. I don't understand what he wants me to do. I don't understand. මට තේරුම් ගන්න බෑ, මට තේරෙන්නේ නැහැ. What he wants me to do. මට කියලා මොනවද කරගන්න ඕන කියලා මටම තේරුම් ගන්න බෑ. ඔහුට ඕනේ මට කියලා මොනවා කරගන්නද? මට තේරෙන්නේ නැහැ. I don't understand what he wants me to do. Don't worry too much about unimportant things. Don't worry කියලා කියන්නේ දුක් වෙන්න එපා කියන එක. Too much කියලා කියන්නේ ඕනවටත් වඩා. About unimportant things. මොනවද unimportant things කියලා කියන්නේ? හිතන්නකෝ සමාජයේ වෙන gossip, සමාජ ප්‍රශ්න, ඔයාට අදාළ නැති දේවල්, යාළුවන්ගේ ප්‍රශ්න, මේ ගැන ඔයා දුක් වෙන්න එපා. ඒවා ඔයාට අදාළ දේවල් නෙමෙයි. Don't worry too much about unimportant things. The meeting was put off until next Friday. මෙතන වැදගත් වචනයක් තියෙනවා. put off කියලා කියන්නේ කල් දමනවට, දිනයක් වෙන් කළා ඉදිරියට දානවට තමයි
put off කියලා කියන්නේ. meeting එක කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා හමුවක් රැස්වීමක් වෙන්න පුළුවන්. මේවා සාමාන්‍යයෙන් ඔෆිස් වල ඕන තරම් තියෙනවා. ඔෆිස් එකේ meeting එක ඊළඟ සිකුරාදා දක්වා කල් දාලා තියෙන්නේ. The meeting was put off until next Friday. I was unlucky enough to lose my wallet again. Unlucky enough කියලා කියන්නේ මං ඒ තරම් අවාසනාවන්ත වුණා කියන එක. මොකක්ද අවාසනාවන්තකම? ඔයාගේ පර්ස් එක එකපාරක් නැති වෙලා නම් ආපහු නැති වෙනවා නම් ඔයා කොච්චර අවාසනාවන්තද? ඒක තමයි මෙතන ඉංග්‍රීසි වලින් කියන්නේ. I was unlucky enough to lose my wallet again. මගේ පර්ස් එක ආපහු සැරයක් නැති කරගන්න තරම් මං අවාසනාවන්ත වුණා. I was unlucky enough to lose my wallet again. How far is it from here to the next village? ඔයා එක තැනක ඉඳන් තව තැනට පාරක් අහනවා නම් මේ විදියට අහන්න කොච්චර දුරද කියලා අහනවා නම් තමයි විශේෂයෙන්ම මේ විදියට අහන්න ඕනේ. How far කොච්චර දුරද? Is it from here? මෙතන ඉඳන් ඊළඟ ගමට. How far is it from here to the next village? මේ ඉඳන් ඊළඟ ගමට කොච්චර දුරද? Hello friends, ඉතින් වීඩියෝ එක අවසන් වෙනවා. next වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න.